Sampath TV 1. ඕං නමෝ වාසය පොළවේ පිටපන්තියේ ඇතුල් පන්තියේ යකුන් යක්ෂණියන්ගේ තෙද බල කොයි ගියා විසුණු දිව්‍ය රාජයා ගිනි ඔටුන්නක් හිස දරාගෙන ගිනි ඇටයක් ඇඟලාගෙන දකුණු අතට විදුරු කඩුවක් දරාගෙන වම් අතට විදුරු පන්දමක් ආ වෙසමුණි මාලාවක් දරාගෙන මේ ශ්‍රී ලංකා දීපයට ගොඩ බැස වෙසමුණි මාලාවෙන් තිබුණු වෙරන්සල් දුම්මලගෙන ඕං රේං මුනි මුනි වෙසමුණි යනින් මූර්තුයි කියා දුම්මල විදුරු පන්දමට ගැසූ තැනේදී ආසේ පොළවේ පිටපන්තියේ ඇතුල් පන්තියේ වෙසෙනා යකුන් යක්ෂණියන් මූර්ති වේ වැටුණාය. එවිට වෙසමුණි දිව්‍ය රාජයා කේල මුද්‍රාවෙන් වෙසමුණි මාලාවෙන් අඩංගු කරවා සිරසේ මානේ කටු ගසා වැඩගත් ආඥාවෙන් ආනුභාවයෙන් අදත් මේ ආතුර දිෂ්ටියේ වෙසමුණි වන්දනය මෙකී යකුන් යක්ෂණියන් අඩංගුයි අඩංගුයි බන්ද බන්ද ස්වාහා. ඕං නමෝ වාසය පොළවේ පිටපන්තියේ ඇතුල් පන්තියේ යකුන් යක්ෂණියන්ගේ තෙද බල කොයි ගියා වෙසමුණි දිව්‍ය රාජයා ගිනි ඔටුන්නක් හිස දරාගෙන ගිනි ඇටයක් ඇඟලාගෙන දකුණු අතට විදුරු කඩුවක් දරාගෙන වම් අතට විදුරු පන්දමක් ආ වෙසමුණි මාලාවක් දරාගෙන මේ ශ්‍රී ලංකා දීපයට ගොඩ බැස වෙසමුණි මාලාවෙන් තිබුණු වෙරන්සල් දුම්මලගෙන ඕං රේං මුනි මුනි වෙසමුණි යනින් මූර්තුයි කියා දුම්මල විදුරු පන්දමට ගැසූ තැනේදී ආසේ පොළවේ පිටපන්තියේ ඇතුල් පන්තියේ වෙසෙනා යකුන් යක්ෂණියන් මූර්ති වේ වැටුණාය. එවිට වෙසමුණි දිව්‍ය රාජයා කේල මුද්‍රාවෙන් වෙසමුණි මාලාවෙන් අඩංගු කරවා සිරසේ මානේ කටු ගසා වැඩගත් ආඥාවෙන් ආනුභාවයෙන් අදත් මේ ආතුර දිෂ්ටියේ වෙසමුණි වන්දනය මෙකී යකුන් යක්ෂණියන් අඩංගුයි අඩංගුයි බන්ද බන්ද ස්වාහා. ඕං නමෝ වාසය පොළවේ පිටපන්තියේ ඇතුල් පන්තියේ යකුන් යක්ෂණියන්ගේ තෙද බල කොයි ගියා වෙසමුණි දිව්‍ය රාජයා ගිනි ඔටුන්නක් හිස දරාගෙන ගිනි ඇටයක් ඇඟලාගෙන දකුණු අතට විදුරු කඩුවක් දරාගෙන වම් අතට විදුරු පන්දමක් ආ වෙසමුණි මාලාවක් දරාගෙන මේ ශ්‍රී ලංකා දීපයට ගොඩ බැස වෙසමුණි මාලාවෙන් තිබුණු වෙරන්සල් දුම්මලගෙන ඕං රේං මුනි මුනි වෙසමුණි යනින් මූර්තුයි කියා දුම්මල විදුරු පන්දමට ගැසූ තැනේදී ආසේ පොළවේ පිටපන්තියේ ඇතුල් පන්තියේ වෙසෙනා යකුන් යක්ෂණියන් මූර්ති වේ වැටුණාය. එවිට වෙසමුණි දිව්‍ය රාජයා කේල මුද්‍රාවෙන් වෙසමුණි මාලාවෙන් අඩංගු කරවා සිරසේ මානේ කටු ගසා වැඩගත් ආඥාවෙන් ආනුභාවයෙන් අදත් මේ ආතුර දිෂ්ටියේ වෙසමුණි වන්දනය මෙකී යකුන් යක්ෂණියන් අඩංගුයි අඩංගුයි බන්ද බන්ද ස්වාහා.